Audio Jungle. Aibong kiri pilih karena istilah gadget turut cale warna gold hemat ama. Orang dekat aja mungkin channel lagi mang gudak orang istilah video seling katakara green card deck kamu dapat bagan nih. Ewak itu PR ke sab bidurat. Bidurat aku orang PR ke laba gani kamu. Ewak itu Canada entrance gian katakara memang ke beri gian. Mau ogol lo ke sudut suka hada gini. Orang bidurat aku pajin tiri ani kamu dekile mang orang tek katakara. Ewak itu mang video katakara orang tek. Peter Atoll le medium, ogolun te hambe ne job, again Peter Atoll le medium gave him kan job mana aja. Ini orang pi hadaga noni skill le kemukade, ini orang langka aja no courses mana aja kira mang. Orang latte ke video katakara, ini video ke link ke mang meten, uding card deck kawan nang itu orang le gila, balan pula. Hari, adem mang orang latte katakara ni ane, orang latte lazy em, stir pajin ti, again stir pajin ti pasu, purwa si bawe la baga n pula. Ratawal dahayak gan tamang katakaran ni wala lesiem purwa si bawi labagan pulua ratawal dahayak gan tamang at video yang katakaran ni abalu monado mi ratawal dahaya mei wata purwa si bawi labagan ni msenda api monado karan noni kila hari api yang enang at video gada monado mi ratawal dahayak gan balan hari mam video ke intro gede kiku wage ma mangado wala te katakaran ni ogolon te purwa si bawi na tangkin citizenship pe kala lesiem labagan pulua ratawal dahayak gan tamang wala te katakaran ni Pelak kat Lanka bidang, winner atau lalu ada job behegar. Yanawa, eva game itu main winner atau kene wibawa bela. Eva atau purasi bawa bela bagan. Eh mana tentang wala adya apun susukan sada, adya apun usah sadya apun sada. Peter atau lalu winner atau kene gihila, eh purasi bawa bela bagan. Minimum vivida akar beling, mana tentang wala biapa arah karam bagaran winner atau kene anupul. Eva game vivida krim beling wala winner atau lalu wala gihila, wala ke purasi bawa. Citizenship pake eva ati tahau kerjakan. Ewa game itu tawat ratawal tino, Lanka ewa game pewena ratawal game. Ditta pura si bawa anu mata kalau tino ratawulu tino. Mang adha kata agaran ni, wala te mehem gigi hilla, lazy em, ikan adu biya dekim, biya dekim, ikan tan lazy ma marga ling, wala te pura si bawa la baga anu pulang ratawal dah ayak gen. Hari, mama ke video ke dahave ni tenar dahala tino ni, dahave ni tenar dahala tino ratawal Singapura game ratawal. Me Singapura game ratawal. Godam sancara karuan ke, akar seni atte dina gel tien ratata ay Singapura gel gian ni, saman ning wala PR gel laba gian, PR gel gian ni, setir padin ti laba gian, wala ta aurud dekikin passe, meyala purwasi bawe, meyala gerate purwasi bawe ta apply keran meyala awastawa laba di rati no, eva game tamai, wala adhyapan susukan tieno na, dahana kasing kote wa ogolong te, honda usah sadhyapan susukan tieno na. Menggolong, arah dana kalau di mana, ini apa yang ratah, villa pura si bawa laba gan ni kila. Annye bagi ratah tama Singapura kila gian ni, eva game itu mana, gudak wiyapar, sestra tien ratah tama Singapura kila gian ni, walatay Singapura wiyapar, karam krim, loko watkamat tien orang, walatay Singapura kini ratah, walatay pura si bawa, tahau rukar gan puluang. Eva game itu datang, tawa dek kian nuri, menggolong ditte pura si bawa, anu mata keran ni, ditte pura si bawa laba deh, nanti ratah tama menggolong gian ni. Wala Singapura pura si bawa itu, nana wala Lanka pura si bawa laba gan baikkan. Lanka pura si bawa aingnya lah, tapi wala enang Singapura itu anu ni. Mereka tamai ditte pura si bawa kan, mereka ditte pura si bawa anu mata kerana kan ni. Mereka tamai palavi ni ada dalat di ni ada. Dewi ni ada tamai Canada. Canada aku bukan orang mata kerana di Canada aku bumi permainan itu sape eksper. Eh ini janata aing, janata aku gudak kadi. Udahan ni kau tahu Lanka ini janata aku sa Lanka wala ini janata aku ada wala gudak kadi permainan itu tamai Canada ini. Gitung meyala, eh adu purwan na, kodam ma videse ke anta, eh rata, pura si bawa laba di, mete penisi tu na. Megolongge istirah pajin ti laba agen na, awur tu tunakim passe, eh rata, pura si bawa laba di, mete megol penisi tu na. Oya awur tu tunak ke rata inno na, awur tu tunak ke rata hidup tu alat egolongge citizenship pegan apply kerana pulua. Ewa game tu mai, megolongge, kene Canada awe, pura si bawa laba agen ni mete, iel susu kama ke na, alat Inggris bahasa ha, Perancis bahasa pulua ngi me. Amatur susu kumak lese megoloh salakana. Mereka tamai Canada awe pura si bawa laba gan proses setting walda Canada awagi rata kat yanna pulu anang yanna idea kat tiena na walda adhya apun susu kumak awagi deval tiena na walda tamai Canada awe citizenship pake laba gan neka mahaloku deyanne me. Ilangatet atawi ni teman dalat ini Peru raja kiu kumang walda matak kerati godam megolongge adhya apun ikan wiyapar. Wiyapar sesuatu macam gudang ini hilir minat atau tak? Kami Peru Raja kira kan? Enang, orang itu Peru Raja company ya. Kita tahu wiyapar yang patangnya ni untuk wakamat tiba nona. Eh mana itu? Orang lagi adanya pun susukan hadar aja ni. Misalnya,
පේරු රාජ්‍යයට යන්න පුළුවන් නම් ඔයාලට මේ පේරු රාජ්‍යයේ පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේගොල්ලොන්ගේ පුරවැසිභාවය ලබා ගැනීම සඳහා ඔයාලට තියෙන එකම සුදුසුකම තමයි මාසකට ඩොලර් 10 ඩොලර් 1000ක් වියදම් කිරීමට හැකියාවක් තියෙනවා නම් එහෙම නැත්නම් කියනවා මාසකට රුපියල් ඩොලර් 1000ක විශ්‍රාම වැටුපක් ඔයාලට ලැබෙනවා නම් ඔයාලට මේ පේරු රාජ්‍යකින් රටේ ඔයාලට යන්න පුළුවන් පුරවැසිභාවය ලබා ගැනීම සඳහා. ඒ වගේම තමයි පේරු රාජ්‍යයේ පුරවැසිභාවය ලබා ගැනීමට අමතර සුදුසුකමක් වශයෙන් ස්පාඤ්ඤ භාෂාව මේ පුළුවන් වෙයි තියෙන්න ඕනේ. මොකද පේරු රාජ්‍යයේ යනකොට ඒගොල්ලෝගේ ඉන්ටර්විව්ස් තියෙනවා. ඒ වගේ දේවල් වලට වෙනී සිටිනවා නම් ඒගොල්ලෝ සම්පූර්ණ මේ ඉන්ටර්විව්ස් තියන්නේ ස්පාඤ්ඤ භාෂාවෙන්. ඉතින් ඔයාලට ස්පාඤ්ඤ භාෂාව පුළුවන් වීම අනිවාර්යයි. මේක තමයි මම 8 වෙනි අට දාලා තියෙන රට. ඕගොල්ලෝ ලේසියෙන්ම පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් රටක් වශයෙන්. ඊළඟට දාලා තියෙන රට තමයි බ්‍රසීලිය. සංචාරක ආකර්ෂණයේත් දිනාගෙන තියෙන රටවල් අතරින් ඉහළින්ම තියෙන රටක් තමයි බ්‍රසීලිය කියලා කියන්නේ. ඔයාලට බ්‍රසීලියට යන්න අයිඩියා එකක් තියෙනවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම පුළුවන් වෙන ඕන ලැන්ග්වේජ් එකක් තමයි පෘතුගීසි භාෂාව කියන එක. ඔයාලට මේ පෘතුගීසි භාෂාව ඔයාලට පුළුවන් නම් ඔයාලට මේ බ්‍රසීලියකින් රටට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ අධ්‍යාපන සුදුසුකම් හොඳට තියෙනවා නම් ඔයාලට ඒ වගේම තමයි බ්‍රසීලියකින් රටේ කම්පැනික් ඔයාලට පටන් ගැනීම සඳහා වත්කම් තිබෙනවා නම් ඔයාලට මේ බ්‍රසීලියකින් රටේ ඔයාලට යන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලෝගේ පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා බ්‍රසීල තරුණියක් නැත්නම් බ්‍රසීල තරුණෙක් සමග ඔයාලා විවාහ වෙනවා නම් ඔයාලට නොමිලේ කියන්නේ නිකම්ම ඔයාලට ඉබේම ඔයාලට ඒගොල්ලෝගේ පුරවැසිභාවය ලැබෙනවා. එහෙනම් මේකත් ඔයාලා ලොකු අවස්ථාවක් බ්‍රසීලයේ පුරවැසිභාවය ලබා ගැනීම සඳහා. හරි, ඊළඟම 6 වෙනි එකට දාලා තියෙන රට තමයි පෘතුගාලය. පෘතුගාලය කිව්වොත් එහෙනම් ඔයාලට අනිවාර්යයෙන්ම මතක් වෙන ඕනේ පෘතුගීසි භාෂාව. එහෙනම් පෘතුගීසි භාෂාව ඔයාලට අනිවාර්යයෙන්ම මේ පෘතුගාලයට යනවා නම් ඔයාලට පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම තමයි මේගොල්ලෝ සාමාන්‍යයෙන් පෘතුගාලයේ ඕගොල්ලෝ ස්ථිර පදිංචියෙන් පස්සේ පොඩි කාලයක් මේගොල්ලෝ ලබා දෙනවා. ඒ කියන්නේ ටිකක් කාලේ වැඩි ගන්නවා මේගොල්ලොන්ගේ ස්ථිර පදිංචිය ලබා දෙන්න. මොකද අවුරුදු 5කින් තමයි මෙයාලා පුරවැසිභාවය ලබා දෙන්නේ. ඒ කියන්නේ ස්ථිර පදිංචිය ඔයාලා අරගෙන අවුරුදු 5කින් මෙයාලා පුරවැසිභාවය ලබා දෙනවා. මේගොල්ලොන් පොඩි කොන්දේසි ටිකක් තියෙනවා. ඔයාලට යුරෝ 50,000ක මූලික වත්කමක් තියෙනවා. හරිද? ඔයාලට යුරෝ 50,000ක මූලික වත්කමක් තියෙනවනම් එහෙම නැත්නම් යුරෝ 40ක් දවසකට ඔයාලට වියදම් කරන්න පුළුවන් නම් ඔයාලට මේගොල්ලොන්ගේ පෘතුගාලයේ ඔයාලට පුරවැසිභාවය ලබා දෙනවා. හරි. යුරෝපයේ තියෙන රටවල් අතරින් ගත්තොත් එහෙම යුරෝපයේ ලේසියෙන්ම පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් රටක් තමයි මේ පෘතුගාලය කියලා කියන්නේ. මේක තමයි 6 වෙනි එකට දාලා තියෙන රට. ඔයාලට පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් රටවල් අතරින් ලේසියම රටවල් වලට. හරි. මම මෙතන 5 වෙනි එකට දාලා තියෙන රට තමයි ඔයාලට ආජෙන්ටිනාව. ඔයාලා දන්නේ ෆුට්බෝල් කියවම ගොඩක් මතක් වෙන රටක් තමයි ආජෙන්ටිනාව කියලා කියන්නේ. ඉතින් ආජෙන්ටිනාව කියන රටෙත් ඔයාලට ලේසියෙන් පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. හරිද? මේ ඔයාලා මේකට සුදුසුකම් වශයෙන් තියෙනවලු ඔයාලට මාසකට ඇමරිකාන් ඩොලර් 1000ක්. මාසකට ඇමරිකාන් ඩොලර් 1000ක ආදායමක් ලැබෙනවා නම් ඔයාලට මේගොල්ලෝගේ පුරවැසිභාවයට ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා ආජෙන්ටිනාවේ ස්ථිර පුරවැසිභාවය කියන්නේ ස්ථිර පදිංචිය ලබා ගැනීමෙන් වසර දෙකක් කල්පිරීමෙන් පසුව ආජෙන්ටිනාවේ වසර දෙකක් කල්පිරීමෙන් පසුව ඔයාලට මේගොල්ලෝගේ ස්ථිර පුරවැසිභාවයට ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. මේකත් ඔයාලගේ ගොඩක් ලොකු සුදුසුකමක් වෙනවා. ඒ වගේම නෙවෙයි මේකේ තියෙන විශේෂම දේ තමයි ඔයාලා ආජෙන්ටිනාවේ වීසා කියන්නේ ආජෙන්ටිනාවේ පාස්පෝර්ට් එකක් තියෙනවා නම් ඔයාලට රටවල් 150කට හරි රටවල් 150කට වීසා නොමැතිව ඇතුළත් වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට ගොඩක්ම ලොකු වැදගත්කමක් තමයි ඒකත්. ඒක රටවල් 150කට වීසා නොමැතිව ඇතුළත් වීමේ හැකියාව තියෙනවා මේ ආජෙන්ටිනාවේ පුරවැසිභාවය තිබෙනවා නම්. හරි, ඊළඟට 4 වෙනි රට මම දාලා තියෙන රට තමයි බෙල්ජියම. බෙල්ජියම කියන රට තුල ඔයාලට ව්‍යාපාරයක් ආරම්භ කිරීමට හැකියාවක් තියෙනවා නම්. එහෙම නැත්නම් ඔයාලගේ අධ්‍යාපන සුදුසුකම් හොඳට තියෙනවා නම් මේගොල්ලෝ බෙල්ජියමෙන් කියලා තිනවා එන්න අපේ රටට ඇවිල්ලා ඔයගොල්ලෝ පුරවැසිභාවය ලබා ගන්න කියලා. හරි. ඒ වගේම තමයි ඔයාලා බෙල්ජියමට අයත් කම්පැනි එක රැකියාවක් කරනවා. උදාහරණයක් කියන්නම්. ඔයාලා බෙල්ජියමට අයත් කම්පැනි එක ලංකාවේ වැඩ කරනවා නම් ලංකාවේ කම්පැනියක් තියෙනවා ඒ බෙල්ජියමට අයත්. ඔයාලා ඒ කම්පැනි එක වැඩ කරනවා නම් ඔයාලට බෙල්ජියමේ පුරවැසිභාවය ලබා ගැනීමට පොඩි අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාලට ඒකත් ලොකු අවස්ථාවක් වෙනවා බෙල්ජියම කියන රටේ පුරවැසිභාවය ලබා ගන්න. බෙල්ජියම කියන රටත් ස්ථිර පුරවැසිභාවය ලබා දෙන්නේ ස්ථිර පදිංචියෙන් අවුරුදු 5ක් ගත කිරීමෙන් පසුව. ඒ වගේම තමයි මේ බෙල්ජියම කියන රටේ ඔයගොල්ලෝ පුරවැසිභාවය තියෙනවා නම් ඔයාලට රටවල් 158කට වීසා නැතුව ඇතුළත් වීමේ හැකියාව තියෙනවා. හරි, මේක තමයි මම දාලා තියෙන්නේ 4 වෙනි අට ඔයාලට ලේසියෙන්ම පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් රටක් විදියට. හරි, මම ඔයාලට 3 වෙනි අට දාලා තියෙන රට තමයි මෝල්ටාව. මේගොල්ලෝ සම්පූර්ණයෙන් බලන්නේ ඔයාලගේ තියෙන වත්කම් විතරයි. ඒ කියන්නේ ඔයාලට අධ්‍යාපන සුදුසුකම්
වගේ දේවල් මේගොල්ලෝ බලන්නේ. ඔයාලට ඒ රටේ අවශ්‍ය විදියට ඔයගොල්ලෝගේ වැඩ කටයුතු කරන්න ඔයාලට වත්කම් තියෙනවා නම් ඔයාලට මෝල්ටාවේ පුරවැසිභාවය ලබා ගැනීම ගොඩක්ම ලේසි. උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම ඔයාලට ඒ රටේ වියදම් කරන්න පුළුවන්. ඒ කියන්නේ එකවර යුරෝ 650,000ක් වගේ මුදලක් ඔයාලට ගෙවීමට හැකි නම් ගෙවන්න පුළුවන් නම් මේගොල්ලෝගේ පුරවැසිභාවය ලබා දෙනවා. කෙටිම කාලයකින් පුරවැසිභාවය ලබා දෙන රට තමයි මේ මෝල්ටාව කියලා කියන්නේ. මාස 15ක් වගේ කෙටි කාලයකින් ඔයාලට පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. මොකද මෙයාල ඉල්ලන්නේ මොකවත් මේ අධ්‍යාපන සුසුකම් එහෙම නැත්නම් ඒගොල්ලෝ රටේ ගත කරලා තියෙන කාලයවත් ඔයාලා ව්‍යාපාරයක් කරන්න කැමති කවර නෙවෙයි. මේගොල්ලෝ ඉල්ලන්නේ ඔයාලගේ පොඩි කැපිටල් එකක් විතරයි. ඔයාලට යුරෝ 650,000 දෙන්න පුළුවන් නම් ඔයාලට මේ මෝල්ටාව කියන රටේ පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ රටෙත් ඔයාලා මේ රටේ වීසා තියෙනවා නම් ඔයාලට රටවල් 158කට වීසා නොමැතිව ඇතුළත් වෙන්න පුළුවන්. try කරලා බලන්න මෝල්ටාවේ ඔයාලට පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් වුණොත් ඔයාලට රටවල් 158කට වීසා නැතුව ඇතුළත් වීමේ හැකියාවක් තියෙනවා. හරි, මම ඊළඟ අංක දෙකට දාලා තියෙන්නේ Dominion Republic රාජ්‍ය. ඔයාලා අහලත් ඇති Dominion Republic රාජ්‍ය කිව්වම ගොඩක්ම සංචාරක ආකර්ෂණත්වයේ දිනාගෙන තියෙන රටක් තමයි මේ රට දූපතක්. ඉතින් මේකට ඔයාලට විශ්‍රාම සුවේ විඳීම සඳහා නැත්නම් විශ්‍රාම සුවෙන් සිටීම සඳහා පුරවැසිභාවය ලබා ගැනීමට ඔයාලට යන්න පුළුවන්. ඔයාලට ඒකට කරන්න ඕනේ ඔයාලට විශ්‍රාම වැටුප ඩොලර් 1500කට වඩා මාසයකට හම්බ වෙනවා නම් ඔයාලට මේගොල්ලොන්ගේ පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මාසයකට ඩොලර් 2000ක ආදායමක් ලැබෙනවා නම් ඔයාලට ඒත් මේ Dominion Republic රාජ්‍යයට ඔයාලට පුරවැසිභාවය ලබා ගැනීම සඳහා යන්න පුළුවන්. හරි, ඒ වගේම තමයි ඔයාලට ස්ථීර පදිංචිය ලැබි කියන්නේ ඔයාලට කියනවානේ permanent residency එක කියලා කියනවානේ. අන්න ඒක ලැබිලා ඔයාලට අවුරුදු 3ක් ගත වීමෙන් පසුව මේගොල්ලෝ පුරවැසිභාවය ඔයාලට ලබා දීමට පෙනී සිටිනවා. මම මේක තමයි අංක දෙකට දාලා තියෙන රට ලේසියෙන් පුරවැසිභාවය ලබා ගැනීම සඳහා. හරි, අපි අන්තිමට බලමු මොකද්ද ලෝකේ තියෙන ලේසියම පුරවැසිභාවය ලබා ගන්න පුළුවන්. ඒ වගේ තමයි වැඩි අපිට ගොඩක්ම වටිනාම රට, ඒ කියන්නේ ලේසියම පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් රට මොකද්ද කියලා මම අංක එකට දාලා තින්නේ ස්පාඤ්ඤය. ඒක තමයි ලේසියම ඔයාලට පුරවැසිභාවය ලබා ගන්න පුළුවන් රට. මේ ස්පාඤ්ඤය කියන රට ගැහුවොත් එහෙම ඔයාලා ස්පාඤ්ඤය කියන රටේ පුරවැසිභාවය තියෙනවා නම් ඔයාලට ඒකෙන් ඔයාලට රටවල් 160කට වීසා නොමැතිව ඇතුළත් වීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ රටට ඇතුළත් වෙනවා නම් අනිවාර්යයෙන්ම ස්පාඤ්ඤ භාෂාව ගොඩක් හොඳ විදියට, ඒ කියන්නේ ප්‍රොපර් විදියට ඔයාලට පුළුවන් වෙන්න ඕනේ. මොකද මෙයාලගේ රටේ ඉංග්‍රීසිවත් නැත්නම් වෙන භාෂාවක්වත් පිළිගන්නේ නැහැ. මෙයාලා ස්පාඤ්ඤ භාෂාවෙන් තමයි සම්පූර්ණයෙන් ඉන්ටර්විව් තියෙන්නේ. ඒ වගේ දේවල් සම්පූර්ණයෙන්ම කවර් කරන්නේ මේගොල්ලොන්ගේ භාෂාවෙන් ඉන්ටර්විව් එහෙම තියෙන්නේ ස්පාඤ්ඤ භාෂාවෙන්. එහෙනම් ඔයාලට ස්පාඤ්ඤ භාෂාව හොඳට පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලට මාසකට ඩොලර් 2200ක් ඉපේමිට හැකි නම් ඔයාලට ලේසියෙන් මේ ස්පාඤ්ඤයේ මේ පුරවැසිභාවයට ඇප්ලයි කරන්න පුළුවන්. හරි, මේක තමයි ස්පාඤ්ඤ භාෂාවේ ස්පාඤ්ඤකින් රටේ පුරවැසිභාවය ඔයාලට ඇප්ලයි කරනවා නම් ඔයාලට යන්න තියෙන ක්‍රමවේදය මම මේ රටවල් 10 තමයි ඔයාලට පෙළ ගැස්සුවේ. ඔයාලට ලේසියෙන්ම පුරවැසිභාවය එහෙම නැත්නම් කියන සිටිසන්ෂිප් එක වෙනත් රටක සිටිසන්ෂිප් එක ලබා ගැනීමට මේ කැමැත්තෙන් ඉන්න කට්ටියට තියෙන ලේසියෙන්ම රටවල් 10 කියලා. මේ වීඩියෝ අන්තිමට කියන්න ඕන මම ඕගොල්ලෝ වෙන රටකට යනවා නම් ගොඩක් ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒක ඒ ප්‍රොසෙස් එක අනුගමනය කරලා ඔයාලා වෙන රටවලට ඇප්ලයි කරන්න. ඒ වගේම තමයි මේ දස්සල ග්‍රීන් කාඩ් ලොටරි එක රිලීස් වෙලා තිනවා. ඔක්තෝබර් මාසේ ඉඳන් නොවැම්බර් මාසේ දක්වා මම ඒක ඇප්ලයි කරන හැටි වීඩියෝ එකක් මම ඔයාලට තව වීඩියෝ එකකින් ගේන්නම් අනිවාර්යයෙන්ම ඉදිරි වීඩියෝ එකකින්. මම හිතනවා පොඩි අයිඩියාක් එන්නේ නැති කියලා මේ රටවල් 10 ගැන. වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම තව කෙනෙක්ට බලන්න වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. SL Gadget YouTube channel subscribe කරලා තියාගන්න. SL Gadget FB page එකට යන්න. ඒක ලයික් එකක් දාන්න. අපි තවත් අලුත් වීඩියෝ එකක් හමු වෙනවා. එතන ඉන්න ඕගොල්ලන්ට සුබම සුබ දවසක්.